සමහර බයික් තියෙනවා ඉන්දියාවේ හැදුවා කිව්වට අදහන්නත් බැරි. ෆිනිෂ් එක සහ ක්වොලිටි එක ජපානයේ නිෂ්පාදනයක් තරම්ම වුණු ලංකාවේ අපිට පෙනුමෙන් වගේම විශ්වාසයෙන් කවදාවත් වැරදුනේ නැති හැමදාමත් පාරේ රජා වුණු ඒ නම Yamaha FZ-SF5 V2. මේකේ තියෙන්නේ 149 cc air cooled 4 stroke engine එකක්. මේකේ තියෙන විශේෂත්වය තමයි Blue Core technology එක. ඒකෙන් මොකද වෙන්නේ? ඔයාට උපරිම ඉන්ධන පිරිමැස්මක් වගේම සුපිරි පර්ෆෝමන්ස් එකකුත් ලැබෙනවා. 12.4 PS එකක බලයක් සහ 12.8 Nm torque එකක් එක්ක සිටි එකේ ට්‍රැෆික් අස්සෙන් වුණත් කිසිම කරදරයක් නැතුව මීටරේට වැඩ කරන්න මේකට පුළුවන්. ඒ වගේම මේකේ ෆියුල් ඉන්ජෙක්ෂන් සිස්ටම් එක නිසා ත්‍රොටල් රෙස්පොන්ස් එක ඉතාමත් ස්මූත්. FZ එකේ පෙනුම ගැන අමුතුවෙන් කියන්න ඕනේ නෑනේ. ඒ මස්කියුලර් ලුක් එකට තාමත් ගහන්න බයික් එකක් නැති තරම්. ඉස්සරහා තියෙන ටෙලිස්කෝපික් ෆෝක්ස් සහ පිටුපස මොනොෂොක් සස්පෙන්ෂන් එක නිසා ඕනෑම පාරක පහසුවෙන් යන්න පුළුවන්. විශේෂයෙන්ම කියන්න ඕන මේකේ තියෙන 140යි 60 රේඩියල් රියර් ටයර් එක ගැන. ඒකෙන් ලැබෙන ග්‍රිප් එක සහ ස්ටෙබිලිටි එක නිසා වංගුවක් වුණත් බය නැතුව ගන්න පුළුවන්. ඒ වගේම කිලෝ 132ක සැහැල්ලු බර නිසා ඕනෑම කෙනෙක්ට මේක හසුරුවන්න හරිම ලේසි. ඩිජිටල් මීටර් පැනල් එක, ඊකෝ ඉන්ඩිකේටර් එක සහ Yamaha කියන ඒ විශ්වාසය මේ ඔක්කොම එකතු වුණාම FZ V2 කියන්නේ හුදෙක් බයික් එකක් නෙවෙයි. ඒක ලංකාවේ අපිට හැඟීමක්. කාලය කොච්චර ගියත් අලුත් මොඩල්ස් කොච්චර ආවත් FZ V2 එකේ තියෙන ඒ කම්ෆර්ටබිලිටි එක සහ පෙනුමට තාමත් ආදරේ කරන අය ඕන තරම් ඉන්නවා. ඔයත් පාවිච්චි කරන්නේ FZ එකක්ද? එහෙනම් ඔයාගේ අත්දැකීම පහලින් කමෙන්ට් කරලා අපිව ෆොලෝ කරන්නත් අමතක කරන්න එපා.